හරි ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම අද අලුත් බොට් කෙනෙක් පටන් ගන්න හිතුවා මේ utrading app එක පාවිච්චි කරලා. අද වීඩියෝ එකේදී මම ඔයාලට live පෙන්නන්නම් මේ බොට් එක කොහොමද මම settings හදාගන්නේ. ඒ වගේ මම ඉස්සරහට අප්ඩේට් වීඩියෝ එකක් කරන්නම්. මේ බොට් එකෙන් මට කොච්චර profit හම්බ වුණාද සතියකින් දෙකකින් නැත්නම් මාසයක් යනකොට කොච්චර profit හම්බ වෙනවද කියලා. ඉතින් මේ වීඩියෝ කිවරනකම් බලන්න ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන් කොහොමද මේ utrading app එක පාවිච්චි කරලා අපිට බොට් කෙනෙක් කොහොමද රන් කරන්නේ. ඒ වගේම අපිට ඇක්ටිව්ලි ට්‍රේඩ් කරන්න නැතුව බොට් කෙනෙක් පාවිච්චි කරලා කොහොමද අපි ට්‍රේඩ් කරන්න පුළුවන් කියන එක ඔයාට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. ඉතින් utrading app එක ගැන මම කලින් වීඩියෝස් කරලා තියෙනවා. ඒ වගේ links මම පල්ලෙහා description එකේ දාන්නම්. මේක හරිම ලේසියි. මේ app එක අපිට free download කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකෙන් trading fee එකක් අපේ කැපෙනවා. ඒ කියන්නේ අපි profit ගන්න විදිහට. ඒතර මේකට UGAS දාගත්තට පස්සේ අපිට මේක API එකකින් Binance එකට connect කරගන්න පුළුවන්. ඒතකොට අපේ funds safe right. ඒ කියන්නේ අපි වෙන platform එකකට අපේ USDT අපේ account එකේ තියෙන සල්ලි අයින් කරන්නේ නැහැ. ඒ account එකේ තියෙන සල්ලි තියෙන Binance platform එකේ දිගටම right අපි ඒක කොහෙටවත් අයින් කරන්නේ නැති නිසා Binance platform එක තියෙනකන් Binance එක තියෙනකන් අපේ USDT අපිට නැති වෙන්නේ නැහැ. ඒක නිසා bot trading කරනවා නම් ආරක්ෂිතම ක්‍රමය මේක. නැත්නම් අනික් සමහර site තියෙන ඔය investing site කියා ඒවට අපි funds යවන්න එපා. right එහෙම වුණාම මේ site එක නැතුනොත් අපිට ඒ සල්ලි නැති වෙනවා. නමුත් මෙතෙන්දී අපි API එකක් මගින් connect කරන නිසා මේවා ගැන මම කලින් කතා කරලා තියෙනවා. අපේ funds අපිට නැති වෙන්නේ නැහැ. හරි ඉතින් මේ utrading app එක ඔයා තාම free download කරගෙන නැත්නම් මම පල්ලෙහා link එකක් දාන්න description එකේ මේ app එක ඔයාලට free download කරගෙන අපේ community එකත් එක්ක join වෙන්න පුළුවන්. ඒ වගේ links උත් මම පල්ලෙහා description එකේ දාන්නම්. මේකේ groups තියෙනවා. right මේ වගේ ප්‍රශ්න කතා කරන ඒ groups වලට ඔයාලට join වෙන්න පුළුවන්. ඉතින් මේ groups වලට join වුණාට පස්සේ ඔයාලට මම ඒ groups වල සාමාන්‍යයෙන් active නෑ. ඒ වුණාට මේකේ hell trading කියලා community එකක් තියෙනවා ලංකාවේ. ඔයාලා දන්නවද දන්නේ නැහැ. ලංකාවේ crypto next level එකට අරන් යන්න ලොකු වැඩ කොටසක් කරන කමියුනිටි එකක් තියෙනවා හෙල ට්‍රේඩින් කියලා. එයාලා මේකේ ඇක්ටිව්ලි වැඩ කරගෙන යනවා. ඒතර ඔයාලට එයාලගෙන් හොඳ ඇඩ්වයිස් ගන්න පුළුවන්. එයාලගේ කමියුනිටිස් වලට ජොයින් වෙන්න පුළුවන්. එයාලගේ ගෲප්ස් වලට. ඔයාලට එයාලා අනිවාර්යයෙන්ම උදව් කරයි ඉස්සරහට යන්න. හරි. ඒ විදිහට බොට් ඔයා ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයා API එක කනෙක්ට් කරගන්න Binance එකට කලින් වීඩියෝ එක බලලා ඊට පස්සේ UGAS දාගන්න Binance එකෙන් මේකට පොඩි ප්‍රමාණයක් US ඩොලර් 10ක 15ක උනත් කමන්නේ. එතකොට දාගෙන ඊට පස්සේ ඔයාලට ට්‍රේඩින් පටන් ගන්න පුළුවන්. ඒවා කොහොමද කරන්න කියලා මම කලින් වීඩියෝස් කරලා තියෙනවා. හරි. එතකොට මේ දැන් අපි මේක ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ඔයාලට ට්‍රේඩින් පටන් ගන්න මුලින්ම මෙන්න මෙතන තියෙනවා ට්‍රේඩ්ස් කියලා අන්න එක ක්ලික් කරන්න. හරි. එතකොට මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ඔයාලට ට්‍රේඩින් මුලින්ම පටන් ගන්න මෙතන ට්‍රේඩ්ස් කියලා තියෙනවා අන්න එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට මේකේ පටන් ගන්න පුළුවන් බොට්ස්ලා තියෙනවා. දැන් මගේ දැන් රනින් කියන එක දැම්මට පස්සේ මගේ දැන් Bitcoin bot කෙනෙක් රන් වෙනවා DCA bot කෙනෙක් spot එකේ. ඊට පස්සේ අපි මේක robot කියන එක ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා තියෙන bot තියෙනවා. ඊට පස්සේ මෙතන robot කියන එක ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා අපිට create කරන්න පුළුවන් botලා වර්ග ගොඩක් තියෙනවා. නමුත් මෙතෙන්දී මම personally recommend කරන්නේ මේ AI එක select කරන්න නැතුව අපිට settings customize කරගන්න පුළුවන් bot කෙනෙක් select කරගන්න එක. එතෙන්දී මම ගොඩක් කැමති future එකටත් වඩා spot එකේ පටන් ගන්න. future එකේ කරනවා නම් හොඳයි leverage අඩු කරලා. නමුත් මම spot trade එකේ තමයි කැමති. මොකද මගේ සෑහෙන capital එකක් තියෙන නිසා spot trade එකේ ඒ වගේ මට risk එක ගොඩක් අඩු නිසා මම spot එකේ තමයි කැමති. right එතකොට මෙතන වාට මේ AI කෙනෙක් select කරන්න නැතුව මෙතන spot එකේ DCA bot කෙනෙක් create කරගන්න පුළුවන්. ඔයාලට manual settings වෙනස් කරලා. නමුත් ඔයාලට එහෙම කරන්න කැමති නැත්නම් ඔයාලට කෙලින්ම AI DCA bot කෙනෙක් කෙලින්ම select කරගන්න පුළුවන් future එකේ හරි spot එකේ හරි. නැත්නම් grid trading bot ලා ඉන්නවා. right dual grid ඉන්නවා. right ඒ කියන්නේ sideway යන market එක පල්ලෙහාට get profit කරනවා උඩට get profit කරනවා. ඒ වගේ grid trading කරන්න පුළුවන්. ඉතින් මම අද DCA bot කෙනෙක් පටන් ගන්නවා. මෙතන spot DCA right. එතකොට ඒක හොඳයි මේ rising market එකටත් හොඳයි sideway market එකටත් හොඳයි. ඉතින් මෙතන මේ start කෙනෙක් click කරමු අපි. හරි. එතකොට මේකේ අපි settings හදා ගන්න පුළුවන්. මෙතෙන්දී අපිට මුලින්ම coin එක select කර ගන්න පුළුවන්. මම Ethereum coin එක select කරනවා දැන්. right Ethereum coin එක අපිට select කර ගන්න පුළුවන්. ඊට පස්සේ initial position size එක. ඒ කියන්නේ මේකේ අපි මුලින්ම USD කොච්චරද buy කරන්න කියන එක. ඒක ඔය capital එකත් එක්ක වෙනස් වෙනවා. මම මෙතන මුලින්ම US dollars 50ක වගේ buy කරන්න දානවා. මොකද my capital එක ටිකක් තියෙන නිසා. හරි. එතකොට
තව ටිකක් පල්ලට ආවට පස්සේ වැදගත්ම එක තමයි මෙන්න මේ max orders ගන්න right. orders කීයක් යනකම් යන්න පුළුවන්. මේක DCA bot කෙනෙක් නේ. ඒ කියන්නේ dollar cost average කරගෙන යන්නේ පල්ලෙහාට. මම මේක හිතන දෙයක් තමයි Ethereum එක ඉස්සරහට up trend එකක් යයි කියන එක Ethereum ETF එකත් එක්ක. නමුත් pull back එකක් අනිවාර්යයෙන්ම එන්න පුළුවන්. right පල්ලට ඒ කියන්නේ pull back එකක් ඇවිල්ලා up trend එකක් යන්න පුළුවන්. ඉතින් pull back එකක් එන්නේ නැතුවත් up trend එක continue වෙන්න පුළුවන්. ඒතර pull back එකක් ආවොත් හොඳයි අපිට dollar cost average කරන නිසා අපිට පල්ලෙන් වැඩිපුර buy කරලා අපිට average price එක පල්ලට අරගෙන අපිට profit ගන්න පුළුවන්. ඒතර up trend එක කෙලියම ගියොත් අපිට මේ ගත්ත profit එක ගත්ත කියන්නේ අපි පටන් ගත්ත position එකෙන් profit අරගෙන ඒක ආය position එකක් open කරලා profit අරගෙන ඉස්සරහට යන්න පුළුවන්. හරි. එතකොට මෙතන double opening කියන එක තියන්න එපා. ස්මාර්ට් කවරින් කියන එක ක්ලික් කරලා තියාගන්න. මේ ස්මාර්ට් කවරින් එක ක්ලික් කරාට පස්සේ වෙන්නේ අපේ කැපිටල් එකෙන් අපි මේ ට්‍රේඩ් එක දාන්න ඉන්න ප්‍රමාණය 125ක් වගේ ගියාට පස්සේ ට්‍රේඩ් එක නිකම් මෙයා ක්ලෝස් කරන්නෙත් නෑ පටන් ගන්නෙත් නෑ. එතෙන්ද යා MACD එක යූස් කරලා තමයි ඉන්ඩිකේටර් එක යූස් කරලා තමයි ඒක කරන්නේ. ඒක නිසා ඒක හරිම හොඳ ෆීචර් එකක්. ඒ නිසා ස්මාර්ට් කවරින් කියන එක අනිවාර්යෙන් ක්ලික් කරලා තියාගන්න. මේ ඩබල් ඕපනින් කියන එක ක්ලික් කරන්න එපා. එහෙම වුණොත් ඔයා මේ ඩොලර් 50ක් දැම්මට පස්සේ පළවෙනි එක ඩොලර් 100කින් ඊට පස්සේ ඕපන් වෙනවා එහෙම දැම්මොත් right. සයිකල් මෝඩ් එක මම තියෙනවා. සිංගල් දැම්මොත් වෙන්නේ එකපාරක් ප්‍රොෆිට් ගත්ත ගමන් ඒක ක්ලෝස් වෙනවා ට්‍රේඩ් එක. ඒ කියන්නේ බොට් නවතිනවා. සයිකල් දැම්මට පස්සේ ප්‍රොෆිට් අරන් ආයෙ කන්ටිනියු වෙවි යනවා ඉස්සරහට. ඒ නිසා සයිකල් තියෙන එක හොඳයි. රිස්ක් ලෙවල් එක ලොකු ප්‍රශ්නයක් නෑ. මේක අපි කන්සර්වේටිව් තියාගමු. මොකද අපි සෙටින්ස් වෙනස් කරනකොට මේකම වෙනස් කරන නිසා. මේකේ max orders ගාන මම දැනට 6ක් තියෙනවා max orders ගාන. right. හරි. එතකොට මේකේ size multiple කියලා කියන්නේ අපි මුලින්ම දාන දැන් මම ඩොලර් 50ක් දැම්ම. එතකොට ඊළඟ පොසිෂන් එකට ඒ වගේ කොච්චර ප්‍රමාණයක්. ඒ කියන්නේ ඩොලර් මේක size multiple කියන එක දෙක දැම්මොත් එහෙම ඊළඟ පොසිෂන් එකට ඩොලර් 100ක buy වෙනවා. නමුත් මේකේ වැදගත්කම තමයි අපිට මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. මෙන්න මෙතන ක්ලික් කරලා right කස්ටමයිස් කරගන්න පුළුවන්. ඕඩර් එකෙන් ඕඩර් එක වෙනස් කරන්න පුළුවන්. මම මේක ඇත්තටම ඕඩර්ස් මේකේ අපි 6ක් විතර මම දාගන්නම්. 6ක් 7ක් දැනට දාගෙන තියාගමු. right ඊට පස්සේ size multiple කියන එක ක්ලික් කරලා පළවෙනි ඕඩර් එක right ඒකේ මම ඩොලර් 50න් පටන් මේක අපි චුට්ටක් ඉස්සලා මෙන්න price gap එක ඉස්සලා වෙනස් කරන් ඉමු. price gap එක කියලා කියන්නේ මොකද්ද? පළවෙනි ඕඩර් එකකින් ඉඳන් මේක DCA එකක්නේ. පළවෙනියෙන් buy කරපු තැන ඉඳන් ඊළඟට buy කරන තැන වෙනකන් gap එක. එතන මේ ගැප් එක වැඩි වෙන්න අපිට අපේ DC කරන රේන්ජ් එක වැඩි කරගන්න පුළුවන්. එතකොට price gap එක මම මෙහෙම තියනවා මේකේ මම මේ price gap එක හදනකොට ඇත්තටම පොඩ්ඩක් බැලුවා මේ Ethereum chart එක පොඩි technical analysis part එක. ඒකත් එක බලලා තමයි මම මේ settings වෙනස් කරන්නේ. ඒක තමයි හොඳම ක්‍රමය. ඊට පස්සේ after second order price gap එක, ඒ කියන්නේ පළවෙනි order එක දැම්මා. ඊට පස්සේ second order එක hit වුණා 103ක් drop වුණාට පස්සේ එතන ඉඳන් තව 103ක් drop වුණාට පස්සේ third order එක hit වෙන්න මම දානවා. right. ඊට පස්සේ fourth order එක, ඒ කියන්නේ order එක තුනෙන් පස්සේ මේ සෙට් වෙන fourth order එක මම 105.5කින් දානවා. right. ඊට පස්සේ මේක මම ටෙක්නිකල් ඇනලිසිස් බලලා මේ දාන්නේ. ඒකයි මම මෙහෙම දාන්නේ. ඊට පස්සේ එක මම 106ක් දානවා. ඊට පස්සේ සපෝට් එක 106කින් තියෙන. ඒ කියන්නේ fourth එක hit වෙලා fourth level එකේ ඉඳන් ඊළඟ එකට 106කට පස්සේ තමයි තින්නේ. ඒක 106 දානවා. fifth එක 103ක් තියෙනවා. right. ඊට පස්සේ sixth order එක 106 තියෙනවා. right. හරි. ඒකල මම මේක ඕකේ කරනවා. හරි. ඊට පස්සේ මේ price gap එක ආයෙත් මේ customize කියන ක්ලික් කරලා පස්සේ අපි මේ හදපු settings එකට මේක වෙනස් වෙලා පෙන්නනවා. ඒතකොට බලන්න 126ක් drop වෙනකම්. right. Ethereum coin එක 126ක් drop වෙනකම් මට මගේ capital එක manage කරගන්න පුළුවන් මේ trade එකට. right. එතකොට මේකේ coin එක බැලුවොත් එimhe coin එක after 6th order එකෙන් 7th order එක hit වෙන්නේ 1523න්. එතකොට ඩොලර් 1523ට Ethereum coin එක වැටෙනකම්ම මට මේ trade එක run කරන්න මං ගාව capital එක තියෙනවා. ඒ නිසා මට බය නැතුව මේ trade එක ඉස්සරහට අරගෙන යන්න පුළුවන්. right. මෙතනින් උඩට අප් වුණොත් එහෙම එතකොට මේ settings වෙනස් වෙනවා. ඒ කියන්නේ මේ මෙතනින් උඩට අප් වෙලා එක සෙල් එකක් ගියොත් එහෙම මේක මම ඉස්සරහට ඔයාලට කියන්නම්. හරි. ඊට පස්සේ size multiplier එක තමයි ඊට පස්සේ වැදගත් එක. ඒක අපි customize කරමු මේ විදිහට. first order එකෙන් පස්සේ right second order එක මම 1.5ක් තියෙනවා. ඊට පස්සේ after second order එතකොට first order එක මගේ ඩොලර් 50න්. ඊට after first order කියන්නේ second order එක hit වෙනකොට ඩොලර් 75ක trade එකක්. right. ඊට පස්සේ ඒක වගේ
1.5 ගුණයක් වෙනවා ඊට පස්සේ ට්‍රේඩ් එක හිට් වෙනකොට. ඊට පස්සේ ෆෝර්ත් එකට යනකොට තර්ඩ් එක වගේ 1.5 ගුණයක් වෙනවා. මේකේ මේ ඩිෆෝල්ට් සෙටින්ග්ස් ටික මම මේ කියන්නේ. ඉතින් ඔයාලට මේ ඩිෆෝල්ට් සෙටින්ග්ස්ම තියන්නත් පුළුවන්. නැත්නම් මේක එක ලෙවල් එකකින් right එක ලෙවල් එකකින් වෙනස් කරගන්නත් පුළුවන්. මම එහෙම කරන්න යන්නේ නැහැ දැන්. නැත්නම් ඩිෆෝල්ට් තියන්න පුළුවන්. නැත්නම් මේ ඩිෆෝල්ට් එකම වෙනස් කරන්නත් පුළුවන්. 1.5 වෙනකොට 1.1 දාන්න පුළුවන්. බලන්න එතකොට යන්නේ $1217 right මේක මම 1.5ම තියෙනවා right එතකොට $1641ක් යනවා මේ ට්‍රේඩ් එක සම්පූර්ණයෙන්ම ඒ කියන්නේ Ethereum coin එක 126ක්ම drop වුණොත් එහෙම මගේ Ethereum coin එක මේ total trade එක යන්න $1641ක් යනවා. නමුත් මම loss වෙන්නේ නැහැ. ආය up වෙනකොට මම ඒක sell කළා මට profit ගන්න පුළුවන්. එතන මේක තව settings වල කීපයක් හදාගන්න තියෙනවා. මේක trailing cover කියන එක මම 0.1 තියෙනවා right ඊට පස්සේ take profit එක තමයි වැදගත් එක්ක තියෙන take profit එක කීයෙන් දුව profit ගන්න කියන්නේ. මේක 101ක් තිබ්බොත් එහෙම ඒ කියන්නේ පළවෙනි එකේ ඉඳලා මම 100ට ඒ කියන්නේ මුලින් buy කරේ $50 න්නේ 2000න් buy කරා කරම 101ක් වැඩි වෙනකොට right එතකොට මේ coin එක sell වෙලා මට profit එනවා. එතකොට $50 100ට එකක් කියන්නේ කීයද? $0.5යි එන්නේ මට profit එක. නමුත් පල්ලෙහාට එනකොට මගේ average price දැන් හිතන්නකො මගේ 5th level එකත් hit වුණා කියලා. එතකොට මගේ average price එක තියෙන $1600 නම් $1600ට වඩා 101ක් වැඩි වුණාම තමයි මට profit එක එන්නේ. හැබැයි ඒ වෙනකොට මම $1000ක විතර buy වෙලා තිබුණොත් එහෙම මට $10ක profit එකක් එනවා. එතකොට මේ price flow එක right price flow එක අපිට මගේ $1500 මන් තියන 1523නේ මගේ lowest buy level එක තිබුණේ. මේක ඉතින් වෙනස් වෙන price එක පල්ලට ඇවිල්ලා average price එක පල්ලෙහාට ඇවිල්ලා ඒකින් profit එක එනකොට මේ levels වෙනස් වෙනවා. නමුත් price flow එක $1500ට වඩා අඩු වුණොත් මේක නවතින්න කියලා මම දානවා. price ceiling එක මම $3000 වගේ level එකක් තියෙනවා right එතකොට $3000ට වැඩිය ගියොත් තමයි මේ bot pause වෙන්නේ නවතින්නේ. එතකම් මේ bot run වෙනවා right හරි ඊට පස්සේ මෙතන කෙලින්ම launch කරන්න විතරයි තියෙන්නේ මේ bot නේ. එතකොට මේ bot පටන් ගන්නවා. එතකොට මම මේ ඔයාලට තව දෙයක් මේකේ පෙන්නන්නම්. අපිට මෙහෙම කරන්නත් පුළුවන්. මේකේ දැන් price gap එක මම මේ විදිහට customize කරේ. දැන් බලන්න 126ක් drop වෙනවා කියන්නේ ලොකු ප්‍රමාණයක් නේ. එතකොට ඒ විදිහට market එක ළඟදී drop වෙන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් අපිට මෙහෙම කරන්න පුළුවන්. ඔයාලට ළඟ profit ඕන නම් ඉක්මනට profit ඕන නම් ඔයාලට මේකේ price gap එක ගොඩක් අඩු කරලා තියන්න පුළුවන්. මේකේ මුකුත් බලන්න නැතුව ඒ කියන්නේ මේකේ මුකුත් අපි technical analysis බලන්නේ නැතුව මේකේ කෙලින් 1% දැම්මොත් එහෙම price gap එක 1% දාලා ඒතර බලන්න මේ හැම එකකටම ඔයාලට 1% දාන්න පුළුවන් right 101ක් drop වුණොත් තමයි මේවා buy වෙන්නේ. ඒකලා මේකේ orders ගන්න ඔයාලට වැඩි කරන්න පුළුවන් right ඒකලා මෙතන orders ගන්න මෙන්න මෙතන max orders තියෙන්නේ. ඒ orders ගන්න ඔයාලට ගොඩක් ලොකු ප්‍රමාණයක් දාන්න පුළුවන්. අපි orders දාමු 15ක් right orders 15ක් යනකම් යන්න පුළුවන්. ඒතර price gap එක මේ හැම එකටම 101 ගානේ. right එතකොට 114ක් 15ක් වෙනකම් market එක drop වෙනකම් අපිට trade කරන්න පුළුවන්. හැබැයි මෙතන වැදගත් දෙයක් තියෙනවා. එහෙම වුණොත් එහෙම බලන්න ලොකු capital එකක් ඕනේ අපිට size multiplier එක 1.5 ගානේ දාගෙන ගියොත්. එතකොට අපිට මේකේ size multiplier එක අපිට 1.1 වගේ ප්‍රමාණයකට දාන්න පුළුවන්. right එතකොට හැම එකකටම අපිට මේකේ 1.1 දාන්න පුළුවන්. මම එහෙම දාගන්නම් දැන්. හරි. එතකොට මම මේ orders 15ටම right 14න් තියෙන එකක් දැන් fill වෙනවනේ. ඒ 14 15ටම 1.1 ගානේ දාගත්තා. right. එතකොට බලන්න යන capital එක $1747යි යන්නේ 115ක් Ethereum එක drop වුණත්. right. එතකොට 115ක්ම Ethereum එක drop වුණොත් එහෙම අපි $1747ක ප්‍රමාණයක් buy කරගෙන තියෙනවා Ethereum coin එක. ඒතර coin එක ආය up වෙනකොට අපේ average price එකට වඩා 101ක් වැඩි වෙනකොට මොකද අපේ දැන් take profit එක 101 නේ තියෙන්නේ 101ක් වැඩි වෙනකොට අපිට profit ගන්න පුළුවන්. මේ take profit එක ඔයා කැමති ගාණක් දාන්න පුළුවන්. නමුත් 101 තිබ්බම අපිට ඉක්මනට profit ගන්න පුළුවන් නිසා මම 101ෙම තියෙන මේක customize කෙනෙක් ගියාට පස්සේ බලන්න හැම order එකකටම 101 තමයි තියෙන්නේ. එතකොට orders 15ම fill වුණොත් එහෙම $1747ට 101ක් කියන්නේ $17ක profit එකක් එනවා යටටම ගිහිල්ලා up වුණොත් එහෙම. එතකොට අපේ orders 15ම fill වුණොත් එහෙම $1747ක් යනවා total trade එකට. එතකොට එතනින් up trend එක average price වලට වැඩි වෙනකොට අපිට 101ක profit එකක් ගන්න පුළුවන්.
එතකොට මේක අපි දැන් ළඟ ට්‍රේඩ් වෙන්න තමයි දැම්මේ. මොකද ප්‍රයිස් ගැප් එක පොඩ්ඩක් අපි අඩු කරා ගොඩක් අය 100ට අඩු කරපු නිසා ඉක්මනට ට්‍රේඩ් එක වෙනවා. එතකොට මුලින්ම බයි වෙලා ඊට පස්සේ යටින් 101ක් ඩ්‍රොප් වෙනට ආයෙ බයි වෙලා එතකොට ප්‍රයිස් එක ගොඩක් වෝලටිලිටි එක වැඩි වුණොත් එහෙම ගොඩක් සයිඩ් වේ මූවමන්ට්ස් ආවොත් එහෙම අපිට ඉක්මනට ප්‍රොෆිට් ගන්න පුළුවන්. ප්‍රොෆිට් ගන්නවා සෙල් වෙනවා රයිට්. එහෙම කරන්න පුළුවන්. එතකොට අපිට හොඳ ප්‍රොෆිට් එකකට යන්න පුළුවන්. හරි මේක ඉනිෂියල් පොසිෂන් සයිස් එක $50 මන් තියන්නම්. හරි. හරි ඊට පස්සේ මේ බොට් ලොන්ච් කරන්න කලින් ආයෙ බලන්න මේ ප්‍රයිස් සමහරට වෙනස් වෙලා තියෙන්න පුළුවන් කස්ටමයිස් කරපු එක. මේක අපිට ඕන හිතන වෙනස් කරන්න පුළුවන්. රයිට් බොට් රන් වෙනකොටත් මේක වෙනස් කරන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි බොට් මෙහෙම ලොන්ච් කරමු. හරි ලොන්ච් ඩන් කියලා වැටෙනවා. ඊට පස්සේ රනින් වලට ගියාට පස්සේ අපිට අපේ බොට් බලා ගන්න පුළුවන්. Ethereum බොට් ඊට පස්සේ මගේ Bitcoin උත් බොට් කෙනෙක් ඉන්නවා රන් වෙනවා රයිට්. ඊට පස්සේ Ethereum බොට් කෙනෙකුත් රන් වෙනවා රයිට්. මම මගේ Bitcoin බොට් ඔයාලට පෙන්නන්නම්. $8 cost average කරන බොට් කෙනෙක් දැනට 107.49ක yield එකක් හම්බෙලා තියෙන මේ බොට් එකේ. මේක මම settings ඔයාලට පෙන්නන්නම්. මේක settings පෙන්නුවොත් එහෙනම් මේ බලන්න max position එක $160ක් යනකම් යන්න පුළුවන්. initial position value එක $50යි. right මගේ orders 5ක් යනකම් තමයි මම මේක දාලා තියෙන්නේ. take profit එක 101කින් දාලා තියෙන්නේ. right ඊට පස්සේ covering gap එක 102.5න් තියෙන right cycle mode දාලා ඊට පස්සේ මේකේ තව ඕනනම් අපිට බලන්න පුළුවන්. වෙන මෙතන ක්ලික් කරොත් එහෙම right. ඒතකොට ඔයාලට පේනවා මේකේ ට්‍රේඩ් වෙලා තියෙන විදිහ මේ ට්‍රේඩ් පටන් ගත්ත දවසේ නම් බලන්න ආපු ප්‍රොෆිට් right 0.6ක ප්‍රොෆිට් එක ඉස්සෙල්ලා ඇවිල්ලා ඊට පස්සේ මම දෙපාරක් බයි වෙලා තිනවා ඊට පස්සේ $1ක ප්‍රොෆිට් එකක් වෙලා ඊට පස්සේ තව එකපාරක් බයි වෙලා $0.5ක ප්‍රොෆිට් එකක් ඊට පස්සේ තව එකපාරක් බයි වෙලා $0.5ක ප්‍රොෆිට් එකක් ඊට පස්සේ තව දෙපාරක් බයි වෙලා 0.8ක ප්‍රොෆිට් එකක් හම්බෙලා තියෙනවා දැන් ආයෙ එකපාරක් බයි වෙලා තියෙනවා $37336න් එකපාරක් ඒතර ඊළඟට බයි වෙන්න තියෙන්නේ මගේ ඊට වඩා 102.5ක ඩ්‍රොප් එකක් ආවට පස්සේ හරි ඉතින් මොනවා හරි ප්‍රශ්න තිබ්බොත් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම group එක link එක මම පල්ලෙහා දාන්නම්. ඒ group එක join වෙලා ඔයාලට තියෙන ප්‍රශ්න කතා කරන්න පුළුවන්. පරණ වීඩියෝස් බලන්න මේ utrading app එක ගැන අපි කතා කරපුවා. එතකොට ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන්. හරි එහෙනම් ඔයාලට සුබ දවසක්.